විශේෂ දේකුත් තියෙනවා. ඔන්න ෂොප් එකට එන ඔයාලට ක්‍රිස්මස් පාටිස් වලට අඳින්න පුළුවන් ලස්සනම ලස්සන ඩිසයින්ස් ටිකක් දාලා තියෙනවා. ඇවිල්ලා ගන්න පුළුවන්. මනීෂා ෆැෂන් ස්ටෝර් කියන පේජ් එකත් එක්ක එකතු වෙලා ඉන්න දිගටම මං උඩින් නම ටැග් කරන්නම්. ලස්සනම ලස්සන ඩිසයින්ස් ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ඇඳුම් ඔන්ලයින් කරන්න තාම හිතුවේ නැහැ. සයිසස් ප්‍රශ්නයක් ඇති වෙන හින්දා ෆිට් ඔන් කරලම ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අද ෂොප් එකට ගිහින් ස්ටොක් එකක් දාලා ඩමීස් ටිකේ ඇඳුම් ටික මාරු කරලා දැන් චුට්ට චුට්ට ක්‍රිස්මස් ගතිය ඇඟට දැනෙන කාලේ. හරි, ඉතින් ගෙදර ගිහින් ඔයාලට ඊළඟට දාන සාම්පල් එක කපලා ඔන්න එහෙනම් ඒකත් අද බලන්න පුළුවන් ඔයාලට. මං ආසයි නිකන් ඉන්නේ නැතුව මේ වගේ ගොඩාක් වැඩ කරන්න. ආසාවෙන් කරන දෙයක් ඉතින් මහන්සියක් නෙවෙයි. එහෙනම් ඉතින් ඔන්න ෂොප් එකට ඇවිල්ලා බලන්න මේ ලස්සනම ලස්සන කලෙක්ෂන් එක. ඔන්න ආයෙත් ෂොප් එකට යනවා. කැෂියර් එක ක්ලෝස් කරලා තව ලස්සනම ලස්සන පාටි ඩ්‍රෙස් ටිකක් ඔන්න ඇඩ් කරලා තියෙනවා. ඉතින් තව ස්ටොක් එකක් සිස්ටම් එකට දාලා ෂොප්.